අපි හැමෝම කැමතිනේ ලස්සනට ඉන්න. අපි හැමදේම කරන්නේ ලස්සන වෙන්න. තවත් කෙනෙක්ගේ ආකර්ෂණය දිනා ගන්න. හැබැයි ඉතින් මේ ලස්සනට ඉන්නවා කියන එක අපේ ස්කින් එකේ තියෙන සමහරක් ප්‍රශ්නත් එක්ක ලේසි වෙන්නේ නැහැ. අද මම ඔයාලට කියන්න යන්නේ හැමෝටම වැදගත් වෙන ලස්සන රහසක් ගැන. හැබැයි මේ ලස්සන රහස ගැන දැනගන්න කලින් අපේ Offmarks YouTube channel එක subscribe කරන්න. මම අද කතා කරන්න ලෑස්ති වෙන්නේ ස්කින් එක රිපෙයාර් කරගන්න විදිහ ගැන. ස්කින් එක රිපෙයාර් කරගන්න නම් අනිවාර්යයෙන්ම අපේ ස්කින් එක ඩැමේජ් වෙලා තියෙන්න ඕනේ. මම මෙතනදී කතා කරන්නේ large open pores ගැන, dark spot ගැන, එහෙම නැත්නම් hyperpigmentation ගැන. ඉතින් මේ තත්වයන් හින්දා අපේ ස්කින් එක කැතට පේන්න පුළුවන්. සමහරක් විට ඕගොල්ලෝ මේ තත්වයන් තියෙනවා නම් දහස් ගාණක් වියදම් කරලා විවිධාකාර ට්‍රීට්මන්ට් කරන්න නැති, විවිධාකාර නිෂ්පාදන භාවිතා කරන්න නැති. ඒ වයින් හොඳ රිසල්ට් එකක් තියනවාද? අනිවාර්යෙන්ම නැහැ නේද? ඉතින් මම අද ලෑස්ති වෙන්නේ ඔයාලට ගෙදරදීම කරගන්න පුළුවන් ඉතාමත් ලේසි හෝම් මේඩ් ට්‍රීට්මන්ට් එකක් ගැන කියන්න. ඉතින් මගේ ස්කින් එකේ ඒ වගේ ලොකු ප්‍රශ්න නැති හින්දා මට මේ ට්‍රීට්මන්ට් එක කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි දවසක් මම මගේ යාළුවෙක්ගේ ගෙදර යද්දි මම දැක්කා මගේ යාළුවා මේ ට්‍රීට්මන්ට් එක කරනවා. ඉතින් ඒ වෙලෙදි මට හිතුණා මම මේ ට්‍රීට්මන්ට් එක ඔයාලත් එක්කත් බෙදාගත්තොත් හොඳයි කියලා. ඉතින් දැන් අපි ලෑස්ති වෙමුද ඒ ට්‍රීට්මන්ට් එක කරලා බලන්න. ඉතින් මේකට අවශ්‍ය වෙන්නේ අපේ ගෙදරම තියෙන අපේ ගෙදරදීම හොයාගන්න පුළුවන් අමුද්‍රව්‍ය ටිකක්. ඉතින් අපි ලෑස්ති වෙන්නේ මේ ට්‍රීට්මන්ට් එක කරන්න. ඒ ට්‍රීට්මන්ට් එක කරන්න අවශ්‍ය වෙනවා තක්කාලි, කෝමාරිකා, ඒ වගේම තමයි කිරි, ඒ වගේම මී පැණි. ඉතින් දැන් මම ලෑස්ති වෙන්නේ අපේ හෝම් මේඩ් ට්‍රීට්මන්ට් එකට අවශ්‍ය පේස්ට් එක හදාගන්න. ඉතින් මම මේ ග්‍රේට් කරපු තක්කාලියකට ඇඩ් කරගන්නවා තේ හැන්දක් මී පැණි. ඒ වගේම තමයි ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා ෆ්‍රෙෂ් මිල්ක් තේ හැන්දක්. අවශ්‍ය ප්‍රමාණයට ඕගොල්ලන්ට එකතු කරගන්න පුළුවන්. මම හැබැයි මට හිතෙනවා තේ හැන්ද දෙකක් එකතු කරගත්තොත් හොඳයි කියලා. ඊට පස්සේ අවසාන වශයෙන් අපිට එකතු කරගන්න තියෙන්නේ අර ඇලෝ ජෙල් ටික. ඉතින් මම දැන් ලෑස්ති වෙන්නේ ඇලෝ ජෙල් ස්වල්පයකුත් මේකට එකතු කරගන්න. අපි මේ පේස්ට් එක හදාගන්න ඕනේ thick paste එකක් විදියට. එතකොට අපේ මූණේ මේ පේස්ට් එක ආලේප කරගන්න ලේසියි. දැන් මම මේ පේස්ට් එක හදාගෙන ඉවරයි. ඇත්තටම මේ පේස්ට් එක ගැන කතා කරද්දී විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමයි මේ පේස්ට් එක ඕනම ස්කින් ටයිප් එකක් තියෙන කෙනෙක්ට ආලේප කරන්න පුළුවන්. මොකද මෙහි අන්තර්ගත වෙලා තියෙන ඉතාමත් ස්වභාවික අමුද්‍රව්‍යයන්. ඒකෙන් හින්දා සයිඩ් ඉෆෙක්ට්ස් නැහැ. හැබැයි ඉතින් මේ ට්‍රීට්මන්ට් එක මම කලින් කිව්වනේ මගේ ස්කින් එකේ ලොකුවට ඩැමේජ් නැති හින්දා මම කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි ඔයගලන්ට මම කිව්ව ඩැමේජස් තියෙනවා නම්, large open pores තියෙනවා නම්, dark spot තියෙනවා නම්, hyperpigmentation තත්ත්වයන් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කළ යුතුම ට්‍රීට්මන්ට් එකක් තමයි මේක. මම දැන් ලෑස්ති වෙන්නේ මේ ට්‍රීට්මන්ට් එක කොහොමද හරියටම කරන්න කියලා ඔයාලට පෙන්නන්න. ඉතින් මේ පේස්ට් එක ඇප්ලයි කරන්න කලින් ෆේස් වොෂ් එකෙන් මූණ සෝද ගන්න එක අත්‍යවශ්‍යයි. සාමාන්‍යයෙන් මේ ගැටලුකාරී තත්ත්වයන් තියෙන ඔයිලි ස්කින් එකක. මගේ යාළුවාට තිබ්බනම් ඔයිලි ස්කින් එකක්. ඒකෙන් හින්දා තමයි එයා මේ ට්‍රීට්මන්ට් එක කරේ. ඉතින් එයා භාවිතා කරේ Offmarks Lotus face wash එක. ඉතින් ඔයගලන්ටත් තියෙන ඔයිලි ස්කින් එකක් නම් ඔයගලන්ට පුළුවන් Offmarks Lotus face wash එකෙන් මූණ වොෂ් කරගන්න. ඊළඟ ස්ටෙප් එක තමයි ස්ක්‍රබ් කරන එක. මගේ යාළුවාගේ නම් මූණේ පිම්පල්ස් නැහැ. ඒකෙන් හින්දා එයා ස්ක්‍රබ් කරා. හැබැයි පිම්පල්ස් තියෙන කෙනෙක් නම් ස්ක්‍රබ් නොකරාට කමක් නැහැ. මොකද අපි දන්නවා ස්ක්‍රබ් කරනකොට මුහුණේ තියෙන පිම්පල්ස් කැඩිලා මුහුණේ හැම තැනම ගෑවෙනවා. ඊට පස්සේ මුහුණේ හැම තැනකම පිම්පල්ස් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ස්ක්‍රබ් කරන්න ඕනේ පරිස්සමට. දැන් මම ලෑස්ති වෙන්නේ පේස්ට් එක ඇප්ලයි කරන්න. මේ පේස්ට් එක ඇප්ලයි කරාට පස්සේ විනාඩි 15ක්වත් අපේ මුහුණේ තියන් ඉන්න පුළුවන් නම් ඉතාමත් හොඳයි. මං කලිනුත් කිව්වා මේ පේස්ට් එකෙන් අපේ ස්කින් එකේ තියෙන hyperpigmentation, dark spot, ඒ වගේම තමයි large open pores තියෙනවා නම් ඉවත් වෙනවා කියලා. හැබැයි තවත් additional benefit එකක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවනේ තක්කාලි සාරය අන්තර්ගත වෙලා තියෙන හින්දා ඔයගලන්ට පුළුවන් මේ ට්‍රීට්මන්ට් එක කරලා ඔයගලගේ සම පැහැපත් කරගන්න. ඉතින් මේ පේස්ට් එක ඇප්ලයි කරලා මූණ පිරිසිදු කරගත්තට පස්සේ කරන්න ඕන තවත් ස්ටෙප් එකක් තියෙනවා. ඒ තමයි මේ Offmarks stretch mark cream එක. මෙහි අන්තර්ගත වෙන්නේ ඉතාමත් ස්වභාවික අන්තර්ගතයන්. කොහොඹ, කෝමාරිකා, කහ, තුලසි කොළ වගේ ස්වභාවික අමුද්‍රව්‍යයන් තමයි මෙහි අන්තර්ගත වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාලට මේ වගේ ට්‍රීට්මන්ට් එකක් ගෙදරදී හදාගෙන කරන්න වෙලාවක් නැත්නම් ඔයාලට පුළුවන් අපේ Offmarks stretch mark cream එක දවසට දෙපාරක් ආලේප කරන්න. මෙහි තියෙන අන්තර්ගතයත් එක්ක ඔයගලන්ට පුළුවන් ඉතාමත් කෙටි කාලෙකින් ඔය කිව්ව සියලුම ගැටලුකාරී තත්ත්වයන් වලට හොඳ පිළිතුරක් ලබා ගන්න. ඒ වගේම තමයි වඩාත් හොඳ ප්‍රතිඵල ලබා ගන්න ඕනේ නම් අපේ Offmarks night cream එකත් භාවිතා කරන්න අමතක කරන්න එපා.
අද මම ඔයාලට කිව්වේ ඔයාලගේ ස්කින් එක රිපෙයාර් කරගන්න පුළුවන් ට්‍රීට්මන්ට් ගැන. ඉතින් ඔයාලත් ගෙදරදී මේ ට්‍රීට්මන්ට් එක කරලා අපේ මේ Offmarks stretch mark නිෂ්පාදන භාවිතා කරලා Offmarks night cream භාවිතා කරලා ඔයාලගේ රිසල්ට් ගැන කියන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් දවසක මේ වගේම ලස්සන වැදගත් වීඩියෝ එකකින් ආයෙමත් හම්බ වෙමු. bye.